ඔයත් කැමතිද ගජමෑන් වගේ මං කියන්නේ ඉඩත් වඩා සුපිරි ලෙවල් එකේ තියෙන දැන් ඔයාට මේ ස්ක්‍රීන් එකේ පේනවා වගේ වර්ල්ඩ් ෆේමස් ටොප් 3D මූවි එකක් හදාගෙන ඒකෙන් ලොකු ප්‍රොෆිට් එකක් හොයන්න. හරියට නිකන් ලංකාවේ ගජමෑන් පෙන්නලා ඒ කට්ටිය ලොකු ප්‍රොෆිට් එකක් හෙව්වා වගේ. එහෙනම් ඉතින් guys අද අපි කතා කරන්නේ AI use කරලා කොහොමද සුපිරිම level එකේ තියෙන 3D movie එකක් හදන්නේ. ඉතින් මේකේ වැදගත්ම දේ තමයි ඔයාට 3D animation ගැන කිසිම basic knowledge එකක් කිසිම දැනුමක් ඔයාට අවශ්‍ය නැහැ මේක කරන්න. ඉතින් වැඩි කතාවනේ නෑනේ. අපි යමු අපේ වැඩේට. හොව්. Wait a minute. Who are you? ඔයාලා අපේ channel එක subscribe කරේ නැත්නම් දැම්ම subscribe කරන්න. ඒකත් අමතක කරන්න එපා. ඉතින් ඔයා ඉස්සෙල්ලාම DeepMotion.com කියන මෙන්න මේ website එකට එන්න. ඉතින් ඔයාලට පළයා description එකේ තියෙන link එක use කරලා උනත් ඔයාට මේ website එකට එන්න පුළුවන්. හරි. දැන් ඔයාට ඔයාගේ පළවෙනි step එක විදිහට කරන්න තියෙන්නේ මේකේ account එකක් හදාගන්න. ඉතින් ඔයාට පුළුවන් උඩ තියෙන sign up button එක උඩ click කරලා හරියට අපි Facebook account එකක් නිර්මාණය කරගන්නවා වගේ මේකේ ඔයාගේ ඊමේල් එකයි පාස්වර්ඩ් එකයි දීලා සරලවම account එකක් හදාගන්න. හොඳයි. දැන් ඔයාලා account එකක් හදාගෙන ඉන්නේ. හොඳයි. ඉතින් දැන් තියෙන්නේ අපේ movie එකේ 3D characters ටික හදාගන්න. දැන් ඉතින් ඔය Animate 3D menu කියන මෙන්න මේ option එක select කරගන්නකෝ. හරි. දැන් get started button එක දෙන්න. හරි. දැන් ඔයාගේ වම් අත පැත්තේ තියෙන 3D models කියන option එක select කරගන්න. දැන් මම මෙතන පළවෙනි option එක select කරනවා මෙන්න මේ styles avatar කියන මෙන්න මේ option එක. ඊට පස්සේ අපිට අපේ avatar එකේ body type එක තෝරන්න එනවා. ඉතින් මම මෙතනින් feminine කියන මෙන්න මේ option එක දෙන්න. ඉතින් ඔයා හදන character එක සජීවී ලෝකයේ ජීවත් වෙන character එකක් නම් ඔයාට පුළුවන් ඒ character එකේ චරිතේ photos ටිකක් අරන් මෙන්න මෙතෙට ඒ ෆොටෝස් අප්ලෝඩ් කරලා AI වලින් ඒ ෆොටෝස් වලට ගැලපෙන avatar එක ක්‍රියේට් කරගන්න. ඉතින් තනිකරම ඔයාට ඒ ඔප්ෂන් එක මේ කට්ටිය දීලා තියෙනවා. ඉතින් ඔයාලා කැමති නම් ඒ ඔප්ෂන් එක යූස් කරන්න. මම මගේ වීඩියෝ එක දිග වැඩි වෙන නිසා මම මෙතන මේ වෙබ්සයිට් එකෙන්ම දීලා තියෙන avatar වල body types විතරක් මම මේ වීඩියෝ එකේ යූස් කරනවා. ඉතින් ඔයාට ඔයාගෙම කියලා character එකක් ඔයාගෙම කියලා body type එකක් ඔයාගෙම කියලා avatar එකක් හදාගන්න ඕන නම් ඔයාලට මේ option එක use කරන්න පුළුවන්. ඉතින් මං මෙතන continue without a photo කියන මෙන්න මේ option එක දීලා ඉස්සරහට යන්න. දැන් මම කැමති avatar එකක් මේ විදිහට තෝරගන්නවා. දැන් අපිට මෙයාගේ හැම පාට මූණේ හැඩයන්, ඒ වගේම මූණේ ඉරියව්, ඇස්, කන්, ඇහි බඹ, කොණ්ඩේ, hair style, ඒ වගේම outfit එක, මෙයාට දාන makeup එක වගේ ගොඩක් details මේ character එකට මෙතනින් add කරගන්න පුළුවන්. සරලවම කිව්වොත් අපිට මේ character එක මෙතනින් customize කරගන්න පුළුවන්. මම දැන් හරියට මගේ character එක නිකන් ජපන් කෙල්ලෙක් වගේ හදා ගන්නවා. දැන් මම මෙතනින් next දෙන්න. ඊට පස්සේ මම continue without sign up දීලා ඉස්සරහට යන්න. මම මේ avatar එකට මේ විදිහට නමක් දීලා save කරගන්නවා. හරි. මේ ඉන්නේ අපි හදාගත්ත avatar එක. හරි. ඉතින් අපි දැන් කතා කරමු අපේ තුන්වෙනි step එක මොකක්ද කියලා. අපි මේ හදන avatar එක animate කරගන්න එක. අපිට ඕන animation දාලා ලස්සන motion effect දාලා ලස්සනට මේක animation කරගන්න එක තමයි අපේ තුන්වෙනි step එක. කලින් විදිහටම 3D models දීලා මට හදාගත්තු character එකේ create animation කියන option එක දෙන්නම්. හරි. දැන් අපි කරන්න තියෙන්නේ මේ අපි හදාගන්න ඇනිමේෂන් එකට ගැලපෙන වීඩියෝ එක අප්ලෝඩ් කරන්න. වීඩියෝ එක අපි දාන වීඩියෝ එකේ තියෙන මෝෂන් තමයි මේ අපේ avatar එකේ ඇනිමේෂන් විදිහට මෙයාලා යූස් කරන්නේ. උදාහරණයක් කිව්වොත් ඔයා දුවන වීඩියෝ එකක් මෙතෙට අප්ලෝඩ් කරොත් ඔයාගේ avatar එකත් දුවන ඇනිමේෂන් එකක් විදිහට පරිවර්තනය කරගන්න පුළුවන් මෙතෙදී. ඉතින් සරලවම වෙන්නේ මෙච්චරයි. ඉතින් මේ වෙබ්සයිට් එකේ ප්‍රොසෙස් එකත් මේකයි. අපිට ඕන ඇනිමේෂන් එකට අදාළ වීඩියෝ එක මෙතනින් අපි අප්ලෝඩ් කරන්න ඕන. ඉතින් ඔයාලට වීඩියෝස් YouTube එකෙන් ඕන තරම් හොයාගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් ඔයාගේ ෆෝන් එකෙන් මේ motions ඔක්කොම රෙකෝඩ් කරලා මෙතෙට අප්ලෝඩ් කරන්න. කිසිම 3D ගැන කිසිම අවබෝධයක් ඕනේ නැහැ ඔයාට.
ඇයි කෑගන්නේ මීට කලින් මාව දැකලා හරි මම මේ විදිහට දුවන වීඩියෝ එක අප්ලෝඩ් කරලා ඒකට නමක් දීලා take and crop බටන් එක ක්ලික් කරලා මට ඕන විදිහට වීඩියෝ එක හදාගන්න. ඊට පස්සේ ඉතින් සේව් කරලා වීඩියෝ අවුට්පුට් වලට ගිහින් enable mp4 output කියන එක ඔන් කරනවා. ඒ වගේම include original video කියන එක disable කරලා custom background කියන එකට මම solid දාගන්නවා. ඒ වගේම මම කැමති කැමරා මොඩ් එකකුත් මෙතෙද්දි මම සිලෙක්ට් කරගන්නවා. ඊට පස්සේ මම create button එක දීලා මගේ animation එක මේ avatar එකට add කරගන්නවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේක චුට්ටක් load වෙනවා. දැන් ඉතින් අපේ වැඩේ හරි. අපේ වීඩියෝ එක වගේ අපේ avatar එකත් animation වෙලා කියලා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මම මේක download කරගන්න download දීලා වීඩියෝ මෝඩ් එකට mp4 දීලා download කරනවා. හරි ඉතින් දැන් අපිට තියෙන්නේ අපි මේ හදාගත්ත මේ 3D avatar මේ animation එකට ලස්සන background එකක් දාලා අපි මේ කරන මේ movie එකේ මේ shot එක තව ටිකක් ලස්සන කරගන්න. ඉතින් ඔයාලට ගැළපෙන background එකක් ඔයාලට මෙතෙද්දි internet එකෙන් හොයාගන්න වෙනවා. ඉතින් ඒකට මම වෙන website එකක් use කරනවා. ඒක තමයි canva.com කියලා. ඔයාලා අපි හැමෝම ගොඩක් අඳුරන මෙන්න මේ site එක. ඉතින් මම මේ site එකට එන්නම් මේ විදියට. ඉතින් මම Canva එකට ඇවිල්ලා video menu එකේ element menu එකේ තියෙන මෙන්න මේ search bar එකේ animation කියලා search කරගන්නම්. මෙන්න මේ background එක දැන් ඔයාලට පේන මෙන්න මේ background එක select කරලා මම right click කරලා set video background කියලා දෙන්න. දැන් මම මේක download කරගන්නවා මෙන්න මේ විදිහට. ඉතින් මේකට Canva වගේ තවත් website ඕන තරම් තියෙනවා. ඔයාලට පොඩ්ඩක් internet browse කරන්න විතරයි තියෙන්නේ. ඔයාලට මේ වගේ free website ඕන තරම් බලා ගන්න පුළුවන්. ඉතින් මේ වගේ website tie කියන්නේ ඔයාලට ඕන තරම් 3D animation background මේ ඉන්ටර්නෙට් එක හරහා ඔයාලට හොයාගන්න පුළුවන්. මම ඔයාලට 3D animation background එකක් කොහොමද හදාගන්නේ කියන එක ගැන ඉස්සරහා වීඩියෝ එකකින් මම ඔයාලට අරගෙන එන්න මම පොරොන්දු වෙන්නම් අද. ඉතින් ඒක අපි එදාට බලාගමු. දැනට අපි මේ animate කරපු වීඩියෝ background එක මේ movie එකේ මේ shot එක හදන්න අපි මේක උපකාරී කරගමු. හරි. දැන් අපි මේක edit කරගමුකෝ. මම මේකට වීඩියෝ edit කරන software එකක් ගන්නවා. ඉතින් මම මේකට Adobe Premiere, DaVinci Resolve, Filmora, Shortcut වගේ software වලට මේකට use කරගන්න පුළුවන්. ඉතින් මම මෙතෙද්දි Wondershare Filmora කියලා මෙන්න මේ software එක මම use කරගන්නවා. මෙතෙද්දි අපි DeepMotion site එකෙන් download කරපු ඒ animate කරපු ඒ video clip එක green screen එක එන වීඩියෝ එකක්. ඒක නිසා අපි මේක green screen එක අයින් කරලා අපේ 3D background එකට ගැලපෙන විදිහට ගානට resize කරලා ටිකක් brightness අනම්මන පොඩ්ඩක් හදලා ලස්සනට මේක edit කරගන්න ඕනේ. ඒකට තමයි මම මේ video edit software එකක් use කරන්නේ. ඉතින් ඔය computer එකේ තියෙන ඕනම video edit software එකක් ඔයාලට use කරගන්න පුළුවන්. ඉතින් ඒ වගේම CapCut වගේ online platform තියෙනවා ඔයාලට video edit කරගන්න පුළුවන්. එහෙම online platform එකක් වුණත් ඔයාලට මේකට use කරන්න පුළුවන්. හොඳයි ඉතින් මම Filmora මේ විදිහට open කරගන්නවා. open කරලා background එක පළවෙනි layer එකට දානවා. මම මගේ animation එක උඩ layer එකට දානවා. දැන් මම animation කරපු වීඩියෝ එකේ green screen එක අයින් කරන්න Filmora වල තියෙන chroma key වලට ගිහින් chroma key option එකට ගිහින් color picker button එක use කරලා green screen එක මේ විදිහට අයින් කරගන්නවා. දැන් මම ගැලපෙන විදිහට මේක resize කරගන්නවා. ඒ වගේම වීඩියෝ එකේ ස්පීඩ් එකත් පොඩ්ඩක් එහෙම මේ විදිහට හදාගන්නවා. හරි. දැන් හරි. ගානටම තියෙනවා. මගේ දැන් හරි. වැඩේ සුපිරියටම තියෙනවා. දැන් ඔයාලට මේ විදිහට මේකේ preview එක බලා ගන්න පුළුවන්. දැන් අපිට තියෙන්නේ මේක export කරගන්න. ඉතින් මම මෙතන උඩ තියෙන export button එක උඩ click කරලා මම මේකට හොඳ නමකුත් දීලා මේක export කරගන්නවා මට ඕන resolution එකෙන් සහ මට ඕන fps rate එකෙන්. ඉතින් දැන් ඔයාලට බලා ගන්න පුළුවන් අපි කරමු මේ ලස්සන වැඩේ. කොහොමද? වැඩේ සුපිරි නේද? ඉතින් AI වල power එක තමයි ඔයාලට මේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ විදිහට ඔයාලට AI වලින් ඕනම movie එකක් හදා ගන්න පුළුවන්. හරි ඉතින් අපි මේ AI වලින් movie හදන පළවෙනි වීඩියෝ එක ගැන තමයි අද අපි කතා කරේ. ඉතින් තව වීඩියෝස් ඉන්න තියෙනවා මේ ගැන. ඉතින් ඔයාලා තව වීඩියෝ බලන්න ඕන නම් AI ගැන ඉන්ටරෙස්ටිං කෙනෙක් නම් අනිවාර්යෙන්ම TechIQL මගේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඉතින් දැන් අපිට තියෙන මේ movie එකට
හඬ කවන වැඩ ඒවගේම තව ඇනිමේෂන් බැක්ග්‍රවන්් දාන්න ඒවගේම වොයිසෝව කරන්න ඒවගේම ලස්සන බැක්ග්‍රවන්් මියසික් දාන්න වගේ වැඩතා අපිට මේ තියෙන මේ ෂොට් එකට අදාළව ඉතින් මේ වගේ වීඩියෝස් මං ඉස්සරට අරංගන්නම් මේ ඔක්කොම අපි AI වලින්ම කරගමු කිසිම නෝමල් සොෆ්ටරයක් යස් නොකර ඉතින් කලින් කිව්වාගේ අප සබස්ක්‍රයිබ් කරන්න ඉතින් මේ විදියට තමයි AI යස් කරලා මූ එකක් හදාගන්නේ ඉතින් වීඩියෝ එක හොඳනම් ලයික් කරන්නත් අමතක කරන්න එපා